मेडोली यहागुनेये विश्वासनीय वेनस मेडोली පසුකී දා කොල්ලුපිටිය මන්සන්ධියේදී සිදු වූ වියනතුරින් පසු එම මෝටර රථයේ පැද වූ තරුණයා ඩුබායි වෙත පලා ගොස් ඇති බව වාර්තා වනවා. ඔහුගේ වයස අවුරුදු 24ක්. ඩුබායි වෙත පලා ගිය තරුණයා අත්අඩංගුවට ගැනීම සඳහා ජාත්‍යන්තර පොලිසියේ සහාය ලබා ගන්නා බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල් තල්දුව ප්‍රකාශ කළේ. මෙම අනුතුරින් ත්‍රිරෝද රථයේ දුරෙකුට දිවි අහිමි වුණා. මෙවන විට වාර්තා වෙනවා මෙම කාර් රථයේ පදවන ලද රියදුරා ඩුබායි එහෙම නැත්නම් විදේශ රටක රැකියාවක් කරන බවට තමයි තොරතුරු තිබෙන්නේ. ඔහු වැල්ලම් පිටිය ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 24ක පුද්ගලයෙක් අනුතරෙන් පසු උදෑසන 9:55 පමණ වෙන විට ගුවන්තොට පොලින් බැහැරව ගොස් තිබෙනවා මේ පුද්ගලයා අනුතර වෙච්ච අවස්ථාවේම එම ස්ථානයෙන් පලා ගොස් තිබුණා පොලිසිය මේ වන විට ගරු අධිකරණයට මේ සම්බන්ධව කරුණු වාර්තා කළා ඔහුට එරෙහිව ගුවන් ගමන් තහනමක් ලබාගෙන තිබෙනවා ජාත්‍යන්තර පොලිසිය සහයෝගය ඔහු අත්අඩංගුවට ගැනීම සඳහා ලබා ගැනීමටත් විමර්ශන නිලධාරීන් අපේක්ෂා කරන බව ඔවුන් දැනුම් දුන්නා